සියල්ල දන්නා වූ සියල්ල දක්නා වූ බුදුරජාණන් වහන්සේ වදාළා දන් දෙනකොට පිරිකර තුනක් ඉස්සෙල්ලාම හදාගන්න කියලා. ඕනම දානයක් දෙනකොට පිරිකර තුනක් හදා ගන්න ඕන. ඔයාලා ඒ පිරිකර තුනත් එක්ක නෙවෙයිද දන් දුන්නේ? මොකද්ද ඒ පිරිකර තුන? දානේ හදන්න කලින් පිරිකර තුන හදා ගන්න ඕන. ඒ තමයි දන් දෙන්න කලින් හිත පහදව ගැනීම. ඒකට සූදානම් වෙන්න ඕන. දන් දෙනකොට සිත පහදව ගැනීම සූදානම් වෙන්න ඕන. දන් දුන්නට පස්සේ හිත පහදව ගන්න ඕන. මසුරු කෙනාට දීලා හිත පහදව ගන්න බෑ. අපුත්තක සිටා වගේ. අපුත්තක සිටා නෝ කලින් ජීවිතේ පසේ බුදුරජාණන් වහන්සේ නමකට දන් දීපියව කියලා කිව්වා. දන් දුන්නට පස්සේ මසුරු වුණා. මෙච්චර මගේ භෝජන ඇයි දුන්නේ? වැඩකාරයෙකුට දුන්න නම් වැඩක් කරගන්න තිබ්බා. දුන්න දෙයට මසුරු වුණා.